මුෂ්ටි හුවමාරු කිරීම සඳහා පෙරදිග ශිෂ්‍ය බටදූර වාදක කණ්ඩායමේ නායක කුමාරසිංහ HSM විද්‍යාලයේ විදුහල්පතිතුමන් වෙත පැමිණෙන අවස්ථාවයි මෙලෙසින් ඔබට දැක බලා ගැනීමේ හැකියාව උදාවන්නේ. ඔබට දැක බලාගත හැකි වන්නේ. ඔබගේ වටිනා අත්පොළසන් නාදය ලබා දෙන්න. මේ ඔහුගේ වසරක වෙහෙස, වසරක වෙහෙසේ අවසාන ප්‍රතිඵලය. මෙලෙසින් විදුහල්පතිතුමා අසලට පැමිණෙන්නේ විද්‍යාලීය පෙරදිග ශිෂ්‍ය බටදූර වාදක කණ්ඩායමේ 2026 නවක සැරයෙන් යොහාන් BHE මේ මොහොතේදී විද්‍යාලීය ගරු විදුහල්පතිතුමාගේ සුරතින් එම භාරදූර කාර්යයන් නියෝජනය කරන විද්‍යාලීය පෙරදිග ශිෂ්‍ය බටදූර වාදක කණ්ඩායමේ යෂ්ටිය ඔහු විසින් ලබා ගන්නා ලදී. පොළසන් නාදයකින් පිළිගන්න මෙලෙසින් විද්‍යාලීය ක්‍රීඩා පිටියෙන් සමුගන්නේ 2025 වසරේ අභිමානවත් නායකත්වය සැරයන් කුමාරසිංහ HSM. ඔබගේ වටිනා කුල සන්නාදය ලබා දෙන්න නවමු නායකත්වය සැරයන් යොහාන් BHE යටතේ බල පැවැත්වෙන විද්‍යාලීය පෙරදිග ජ්‍යෙෂ්ඨ ශිෂ්‍ය බඩ.